good morning, good afternoon, good evening kela api onna mokada wenne kena program ekak patan ganna hadanne kollo kello with ekka ekathu wela inna nam balanna den mokada wenne kela api den ada ape sasi nangit inna ape deka katha karanna ekathu wela man hitare mata hitena den a ගොඩක් දේවල් මේ වෙලාව මගේ ඔළුවට එන දේවල් මට අතර මොකලොත් එක ෂෙයා කරන්න ඕනේ ඔගොල්ලෝ ඔක්කොම එකතු වෙලා ඉන්නලා මට හිතෙනවා ප්‍රියාවත් මොන හරි දෙයක් කියන්න බෑටි එන අපි කියනවා ඒ කියපු විදිහට මට මොකුත් කියන්න හිතෙත් නැහැ ඇයි මේ කිව්වනේ දැන් ඔක්කොම තමාට කතා කරන්න දෙයක් නැහැ නේද සන්නගේ එහෙම තමයි කියන්නේ හරි කියනවා හරි එහෙනම් අපි එන්නේ කියලා අහන්න තියෙන්නේ මොකද වෙන්නේ කියලා අපි අහන්නට ගෙනල්ලා තියෙන්නේ සසිනාගේ ඇවිල්ලානවා තව සර්ප්‍රයිස් එකක් අද අපි කරන්න ඉන්නවා විශේෂ කෙනෙක් ගේනවා විශේෂ කෙනෙක් අපි ගේනවා අපේ මැදිරියට අපි එන්න ගියමු අපේ දිලන් මල්ලි ඔව් අද අපි විශේෂ ආරාධිත විශේෂ ආරාධිත අමුත්තා හලෝ අයබෝන් අයබෝන් හරි කො මයික් එක ගාලා හරි ඔක්කොම කරලා තියෙන්නේ වැඩේ පටන් ගන්න යන්න මොකද වෙන්නේ මේ දවස්වල ඉතින් අවලක් නැහැ අයියේ පොඩ්ඩක් ප්‍රසන්ට් කරගෙන කඩේ තේ ටික හදාගෙන එහෙම ෂේප් එකකින් පොඩ්ඩක් ප්‍රසන්ට් කරන්නේ ඔව් ඒ කියන්නේ අර අනිත් අද අතරතුරේ තමයි ප්‍රසන්ට් කරන්නේ හරි අපි වගේ තමයි ඔව් අයියේ කරන්නේ හරි යහන්නා කරන් ගියා ලස්සන්ට ඒක අපි ඉතින් ඔය सोशल मीडिया पर इंडस्ट्री के आर्ट कलावे इन कीपनी මේ තුන් දෙනා ගෙන් දෙන්නේ එක පැත්තක එක්කෙනෙක් එක පැත්තක තේරුණාද නැහැ කිව්වේ ඔව් දෙන්නේ එක පැත්තක එක්කෙනෙක් එක පැත්තක එහෙනම් අපි දෙන්න මේ පැත්ත අර පැත්ත ඔව් ඒක තමයි මම කිව්වේ අතරම හරිනම් හරි අපේ ශෂි ඇවිල්ලා ඉන්න අපි දන්නවා මියුසික් වීඩියෝස් වල ඒ වගේම මොඩල් කෙනෙක් හැටියට ඒත් එක්කම තවමනාද මේ දවස්වල අපේ ප්‍රසන්ට කෙනෙක් හැටියට මේ වැඩ කරන්නේ තමයි මේ දවස්වල මේ දෙන්න නම් ඉතින් ඇඩ්වර්ටයිසින් පැත්තේ ඉන්න ගමන් නේද අර ක්ලිප්ස් හදන්න විහිළු කරනවා ඒක පටල ගන්න ඇඩ්වර්ටයිසින් වලට විහිළු කරනවා නෙවෙයි ඇඩ්වර්ටයිසින් ඉන්න ගමන් විහිළු කරනවා රයිට් ඉතින් එහා කොනේ මම දැනගන්න කැමති දැන් අපි දන්නේ ජනයි ප්‍රියයි කියන ජෝඩුවනේ ඔව් ඇත්තනම මොකද්ද ඇත්තනම මගේ නම රංග රංග ඉතුරු ටික රංග ජයකොඩි වාසගමත් එක්ක මේ කියන්නේ මෙව්ව එක ඔක්කොමත් එක්ක ගත්තොත් රංග ලසන්ත ජයකොඩි අට වදිනවා හරි අයියක නම ප්‍රබෝධ රත්න. ජමල් ප්‍රබෝධ රත්න. ශාශි ඇන්ජලීනා කියලා තමයි අපි දන්නේ. හරිම නම මොකක්ද? හරිම නම ඒක. ශාශි ඇන්ජලීනා වීරසිංහ. අන්න වීරසිංහ නම අංගලා. දැක්කනේ? අර ලස්සන කැල් ටික තියන. දීගයිනේ දීගයිනේ. දීගයිනේ. ශාශි ඒ වීරසිංහ වගේ දෙයක් මනම් මොකද? ඒ ඒ ඇන්ජලීනා නේ. එහෙම හරියන්නේ. ආතම්. හරි. ටොප් වේ ටොම් ක්‍රූස් නේ කවුද එයාගේ කහාගෙන වරුසියා? මම වරක් කියන්නේ. එකකට වරක් කියන්නේ නෑ එන්නේ හරි එන්නේ ඔක දැන් ගොසිප් වලට යන අර ටොම් ක්‍රූස් ගැන කිව්වා කියලා හරි අයිය මොකද වෙන්නේ මේ දවස්වල ඇත්තටම කිව්වා වගේ තියෙන ඇඩ්වර්ටයිසින් අපේ ඉතින් ඉතින් ඒක කරගෙන යන ගමන් හැම සිකුරාදාම ඉතින් අපි හිලුවක් කරනවා සෝෂල් මීඩියා වලට හිලුවක් කරනවා ඒක නේද වීඩියෝ ටික ටික දාගෙන ඉතින් හිලුවක් කරලා සෝෂල් මීඩියා වලට දානවා දාගෙන ඉන්නේ රයිට් ශෂි प्रश्न අපි මේ ලේඩිස් ෆස්ට් එක කවර එකම හොඳයි නේ එයා කොනේ කොට කොන ලේඩිස් ෆස්ට් ආයද නැහැ රයිට් අපේ කට්ටියට කමෙන්ට් කරන්න පුළුවන් ලයික් කරන්න පුළුවන් ජනාගෙන් ප්‍රියාගෙන් ශෂීගෙන් අහන්න ඕන දේවල් ටික අහන්න පුළුවන් අහන්න මේ වැදගත් දේවල් ටික අහන්න මොකද අනවශ්‍ය දේවල් දාපුවාම අපරාදේ අදාළ කමෙන්ට්ස් ටික මේ එහාට යනවා අනවශ්‍ය කමෙන්ට්ස් ටික වැඩිපුර වැටෙනවා මම දන්නවා ශෂීගෙන් අහන්න ඕන දේවල් නෙවෙයි අහන්න ඕන නැති දේවල් තමයි වැඩිපුර අහන්නේ එහෙම වෙනවනේ හරි පළවෙනි ප්‍රශ්නේ ශෂි
ශෂි මොඩල් කෙනෙක්ද ප්‍රසන්න කෙනෙක්ද? මොඩල් කෙනෙක් කරලා මම ප්‍රසන්න කෙනෙක්. ඒක උත්තරේ නෝ මේ මාර රාජ උත්තරේ දී කියලා මේක. එක්ස්ට්‍රා ස්කෝර්. අර අපේ විදිහට බයි දෙනවා. ටක් කර උත්තරේ දී දෙනවා. නෑ අපි ෆීල්ඩ් එකට ආවා ඇත්තටම. හ්ම්. ඒකට ගියාම තමයි තියෙනවා. හ්ම්. මට නිකුත් කරන්නේ නෑ. මුලින්ම කරපු ෆොටෝ ෂූට් එක මතකද? මුලින්ම කරේ ෂැඩෝ කියලා. හ්ම්. ඒකයි නරඹ අය කියලා පොතේ. බ්‍රෑන්ඩ් ප්‍රොමෝට් කරනවා මේ ළමයා. මරණයට රහය අදින්න වෙනවා ඈ ශෂීගේ බ්‍රෑන්ඩින් කියලා හරි ඒක ගුගල් උඩ දෙනවා. රයිට්. ලස්සන කොල්ලයක් තිබ්බ හරිද? එන්න කුඩයක් එක පිළිගත්තේ. එන්න තිබ්බ කියලා. ඔව්. ඒකේ කොන්නෙක්ට තමයි චාන්ස් ගන්න. ඒක තමයි කලින් ෆොටෝ ෂූට් එක. මලගලියයි ෆෝන් එකේ මේක ප්ලේ වෙනවා සෝරි මගේ ලයිව් එක හොඳයි මේ ශෂි දැන් ශෂීගෙන් අහනවට නෑ මම ඒක එහා කොණෙන් අහන්නම් දෙන්නගෙන් මහන්න ප්‍රශ්නයක් හරි කවුරුරේ චෝදනා කරොත් මේ මේක වැඩිපුරම කියන්නේ චෝදනා ජනයි ප්‍රියයි චූටි මල්ලි වයි පොඩි මල්ලි වයි කොපි කරනවා කියලා කවුරුරේ චෝදනා කරොත් ඔබ දිනා දී පිළිතුරු වන්නේ කුමක්ද රංග ප්‍රථමයෙන් දෙචමල් ප්‍රථමයෙන් චමල් මෙහෙමයි කොපි කරනවා කියන එක මේ ඒකට දැන් කෙලින් උත්තරය දුන්නා දිග උත්තර කොට උත්තරය මැද උත්තරය මැද උත්තරය මැද උත්තරයක් ගත්තොත් මෙහෙමයි ෆලෝ කරනවායි කොපි කරනවා කියන්නේ දෙක එකක් චූටි මල්ලි පොඩි ගාමින් දැය සුනිතේ ෆලෝ කරා තාමත් ෆලෝ කරනවා කොපි කරන්නේ නැහැ රයිට් ඒක මැද උත්තරය ඒක මැද උත්තරය රංගයි මේ අපරාධය අපේ කාරු මේ අපි රංගයි ඔයා මේක එහෙම කීකින් ඉදපැත්තට එහෙම මේක හරියන්නේ නෑ ඒක අතර තියෙනවා මේක මෙහෙම එකක් තියෙනවා දැන් අර පුරාදර්ශය ගන්න තැනක් තියෙනවා ඔව් පුරාදර්ශය ගන්න තැන තමයි වැඩගත් ඉතින් අපි ෆීල්ඩ් එකට යනවා කියන්නේ අපි ෆීල්ඩ් එකට එන්න කලින් අපි විනෝද සමයත් බැලුවා මම බලලා මෙයත් බැලුවා අපිත් බැලුවා හැමෝම බැලුවා ඉතින් ඒක ඒකෙන් ගත්ත දේවල් තියෙනවා යම් යම් දේවල්. ඉතින් කොපි කිරීම කියලා කියන්නේ මම හිතන්නේ ඒ කට්ටිය කරන එක එයාගේ ඇක්ෂන් එක අරගෙන යන නියම කරන එක ඉමිටේට් කරනවා. ඉමිටේට් කරනවා. අපි සිස්ටම් එක මේ ප්‍රෝග්‍රෑම් එක ලෝක පරිණතවට කරන මේ වගේ ප්‍රෝග්‍රෑම් එක නෙවෙයි. මගේ ප්‍රෝග්‍රෑම් කරලා නැහැ. හැබැයි වෙන channel එක තියෙන එකක් නෙවෙයි මේ කරන්නේ. වෙන නමක්, වෙන set එකක්, වෙන විදිහක්, වෙන විදිහක්. ඔව්. එතකොට කාට හරි කියන්න පුළුවන් මේක කොපි කරනවා. නෑ මම මෙහෙම චෝදනා කරොත් එහෙම ජනයි ප්‍රියයි මම කියන්නේ මම මේ පොදු ගේ සමාජය මම සමාජයේ පොදුලක යන්න බා චූටි මල්ලිගේ පොඩි මල්ලිගේ වීඩියෝස් බලකෝ ඒ මචං ඊ අරුන් දෙන්නගේ වීඩියෝ වගේ නේද බම් මුන් දෙන්නගේ වීඩියෝ එහෙම කතා වෙන්නේ එහෙම කියලා කිව්වොත් ඔව් එහෙම කියලා කිව්වත් ඉතින් අර උත්තරේම තමයි කියන්න තියෙන්නේ මොකද හේතුව පෞද්ගලිකව ගමින් දයසුනිත් අයියා අපිත් එක්ක කතා කරනවා යම් යම් දේවල් අපිටත් කියලා තියෙනවා බල මෙහෙම කරපන් මේ වගේ දේවල් කරපන් කියලා අපි දෙන්නත් එක්ක කතා කරලා තියෙනවා පෞද්ගලිකව ඉතින් එයාලා කරන එකම කරනවා කියලා එකක් නැහැ. දැන් එහෙමනම් ඊට කලින් දැන් බාති සන්තුෂ්ණ කොට ඊට කලින් මාමයි බෑනයි කියලා එකක් තියෙනවා. එතකොට එහෙනම් ඒකත් ඒක කොපි කිරිල්ලක් කරනවනේ. හැබැයි මේ දෙන්න දෙගොල්ලන්. අපි ග්‍රමින්දයලා වෙනස්, සුනිතයලා වෙනස්, ජනප්‍රිය කියන්නේ වෙන එකක්. ඒක තමයි කෙටිම උත්තරේ එයා කොපි කරනවා කියලා කියන්නේ එයාලගේම මොකක් හරි එකක් අරගෙන අපි මේ විදිහටම මේ ඇක්ෂන් මාර්ගෙන එක කරනවා නะ ඉතින් අපි ඒක කරන්නේ කරන බලාපොරොත්තුකුත් නැහැ හැබැයි හොඳ දෙයක් වෙන් අර ගන්න තියෙනවා නะ අනිවාර්යෙන් අපි ඒක ගන්න හොඳයි ජනාටයි ප්‍රියටයි ඒ වගේම ශෂීට මොකක් හරි යෝජනාවක් තියෙනවා මංගල යෝජනාවක් නෙවෙයි වෙනත් යෝජනාවක් කරන්න කියලා මෙන්න මේ වගේ වැඩක් කරන්න අලුතක් කරන්න මේ වගේ දෙයක් කරන්න කියලා එහම අදහසක් දෙන්න තියෙනවා නම් කමෙන්ට් කරන්න පුළුවන් ඒ වගේ අපේ අපිට ලයික් කරන්න මෙයාලගේ මෙයාලා කියන දේවල් වලට මොකක් හරි ඔයාලගේ ෆීඩ්බැක් එකක් තියෙනවා නම් ඒකත් අනිවාර්යෙන් දානවට කරන්න එපා ඊළඟ ප්‍රශ්නේ ශෂි ප්‍රසන් කරනවා හරි නැහැ කියලා කවුරුරි චෝදනා කළොත් ඔය ප්‍රශ්නේ හරි වරද? ඔව් ඒක කරා. මේ hina වෙනවද? ඒ මම ඇහුවා hina වෙනවද? නැද්ද? එයාට හොඳ නැද්ද නිසා නේ හොඳ නැහැ කියන්නේ. මට හොඳ නැහැ මට ඇත්තට. ඒක ඔයාට අනිත් අය අදාළ නැහැ. මට අදාළ නැහැ. ඒ කියන්නේ මම දන්න විදිහට මට ඕන විදිහට මම කරනවා.
කවුරුත් කියනවා නම් මට මේ විදිහට කරන්න මේ විදිහට කරන්න කියලා මම හිතන්නේ. ඒ කියන්නේ මම හදාගත්ත දෙයක් තියෙනවානේ. ඒ විදිහට කරන මම ඒක කරන්නේ. කවුරුත් කියුවත් ඒක මට අදාළම නැහැ. ප්‍රොඩියුසර් බැන්නොත් එහෙම ශෂි ඔයා ප්‍රසන් කරන හරිනේ මෙලෝරහක් නේ මොනවද මේ කරන්න කියලා කිව්වොත්. ඒකට මම අහනවා. එතන ගියහම මොකද්ද මෙතන අදුපාඩුව මොකද්ද වෙන්න ඕනි කියලා. ඒක මම බලනවා. ආ මගේ අතින් මෙහෙම දෙයක් වෙලා තියෙනවා නම් මම ඒක හදාගෙන යනවා. හදිස්සියවත් එතන වැරද්දක් නැතුව කවුරු හරි ශෝධනා කරනවා නම් තේරුමක් නැහැ. ඒක දෙයක් जनप्रिय जनप्रिय के लिए निर्माण पास मिनसू कथा जनप्रिय ओण विधि जनप्रिय समाज ओण जनप्रिय बस अभी आयतन आयतन लीगल मतभेदात्मक अग्रिमेंट भारतीय ऑफिस रवि जे जनप्रिय जनकांतन जनप्रिय जनप्रिय අඥාතයි අඥාත නමක් සහිත ජනප්‍රියයි අද ජනප්‍රියයි හරි ඉදිරියෙන් ගියාම ඊළඟ ප්‍රශ්නේ හා ශෂි මේ බරපතල ප්‍රශ්නයක් කමක් නැද්ද පහුගිය දවසක වීඩියෝ එකකට පෙනී හිටියා ජනප්‍රිය රැල්ලේ මේ දවස්වල වැඩිපුර කතා කරන අංගපසංග පේන වීඩියෝ එකකට प्रतिचार साधारण එහෙම කවුරු හරි අහනවා නම් මට උත්තර බඳින්න ඕනෙත් නැහැ අපි දන්නවා එතනදී අපි කොහොමද සේනක කරන්නේ මොම ප්‍රශස්ත මට්ටමින් තිදනාම පිළිතුරු දෙන ආකාරයක් තමයි දක්වන්න ලැබෙන්නේ අපි සූදානම් තවත් ප්‍රශ්නෙකට යමු වෙන්න හා හරි මේ ජනප්‍රියයි නරකද මේ දැන් ඔය ඔක්කොමත් දැන් විහිළුත් යනවා ජනප්‍රියයි يعني ජනප්‍රියයි ජනප්‍රියයි මේ ලාබට මියුසික් වීඩියෝ එකක් එහෙම කරොත් මං කියන්නේ සින්දුකුත් කියලා මොකක් හරි එහෙම මාව දාලා मैं
නන්දාමලි මහත්මිය රංගන චාර සින්දු කියන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක සින්දුවක් කරන්න කියන්නේ මම සින්දු ලියනවා. මම ලියපු සින්දුවක් තියෙනවා අපි දෙන්න එක වොයිස් කරා. ඒකට මගේ වොයිස් එක එන්නේ කැතයි. ඊට පස්සේ ඒක එළියට දැම්මේ නෑ. ඒත් ඒ වෙලාවේ මේන සිතුවිලි ධාරාව එහෙමම අපි දෙන්නම කතා වෙලා නිෂ්ප්‍රභා කරලා දානවා මොකද මේ කරගත් කරගෙන යන එක අපි හොඳ මට්ටමකින් අපේ බෑන්ඩ් එක පවත්වාගෙන යන්න ඕනේ මොකක් ඩැමේජ් එකක් වුත් බෑන්ඩ් එකට හොඳ නැහැ මංගයි චමලු නෙමෙයිනේ ජනප්‍රිය බෑන්ඩ් එකනේ එතකොට මේ බෑන්ඩ් එකට ඇත්තටම අපි ගොඩක් ආදරේ ඒක හන්දා වෙන වෙන දේවල් අතපත ගන්න යන්නේ මෙහෙමම අපේ මිනිස්සු බලාපොරොත්තු වෙන්නේ විහිළු හාස්‍ය තමයි බලාපොරොත්තු වෙන්නේ ඉතින් ඒක දීගෙන වැඩේ කරගෙන ඉන්න තමයි ෂේප් එකේ පැත්තට ලයින් නා මියුසික් වීඩියෝ කරන්න යන්න නැතුව කියන වගේ ගැතියක් වෙන වෙනම කරන්න යන්න ඕනේ නැහැ කියලා අපි මියුසික් වීඩියෝ එකට අතරම පෙනී හිටියා එකකට අපි දෙන්න රංගනේ දායක වුණා මේ අපි රුවන් හිටියාරච්චිගේ වීඩියෝ මල් කියලා සින්දුවක් තියෙනවා ඒකට අපි රංගනේ දායක වුණා ඉතින් එහෙම පොඩ්ඩක් ගියා ඒකත් ප්‍රශ්න කැමරාව ෆ්‍රේම් කරගැනීමේදී ලොකු ගැටුකාරී විනීතව හැසිරියල මේක වැදගත් සාකච්ඡාවක් රංජු එස් විජේරත්න වෙන ප්‍රෝග්‍රෑම් එකක් දන්නේ මේක ගැනද කියන්නේ වෙන මොකද නෑ මම හිතන්නේ කමෙන්ට්ස් ගැනද දන්නේ කියන්නේ තවත් හප්පට ටොක් කෙල් ගොඩක් අය හිතන්නේ මේ නිර්වත කියන්නේ එක දෙයක් කියලායි ඒ කියන්නේ හේතු දක්වයිලු ඒ කියන්නේ කොස්කොලේකින් හරි වහගෙන හිටියොත් හේතු දක්වයි කියලා සසීම චෝදනාවක් කරනවා. ඒ කියන්නේ කොස්කොලේකින් වහගෙන හිටියොත් නෑ කොස්කොලේ ගාව ගන්න එපා ඔයා. එයා කියන්නේ නිර්වත කියන්නේ සමස්තම එක පෙන්වන එක නෙමෙයි චුට්ටක් පෙන්වුවත් එහෙම නිර්වත කියලා තමයි චෝදනා කරන්නේ. මෙහෙමයි නිර්වත කියන දේ ඔව් ඉතින් හැමතැනම දේ ඔක්කොම පෙන්වන නිර්වත කොටසක් පෙන්වන නිර්වත තමයි ඒක. දනංජ ප්‍රභාත් පහළ වෙල තමයි එහෙම කියලා තියෙන්නේ. පුද්ගලයා කියන්නේ බෑ. ඔව් කියන්නේ. පස්සේ බණින්න හරිනේ. හරි. වෙරි ගුඩ් වෙරි ගුඩ් මම දෙන්න. කියනකොට ඉතින් ඔයා විස්තරේ මෙහෙමයි ඉතින් නිර්වත කියන දේ අපි දැන් මේ දවස්වල ඇක්ටිවිටි එක ගොඩක් දකිනවා ගොඩක් මොඩල්ලාගේ ෆොටෝ ෂූට් යනවා ගොඩක් ඒ කියන්නේ ඇඳුම් නැතුවම මම හිතන්නේ නිර්වත කියන දේ ෆුල්ම නැත්තම් ඉතින් නිර්වත අපි චුට්ටක් මෙයා දැන් මේ හිටියත් මේ පේනවා මේක නිර්වතක්ද එහෙම වෙන්නේ නැහැනේ චුට්ටක් පිට පෙවුනා කියලා මෙතන බාහිර චුට්ටක් පෙවුනා කියලා ඇත්තටම මම හිතන්නේ ඒක නිර්වතක් කියලා එහෙනම් ඉතින් මේ ඔක්කොම බාගෙන අර කබායක් වගේ එක ෆොරෝ වෙන තරම් ඉන්නේ ධනංජ ප්‍රභාත් පහළ වෙන ජාති කියලා දාලා තිනවා දින්නි දිල්රුක්ෂි දාලා තිනවා මොකද්ද මම කොරියාවෙන් මරු ජනයි ප්‍රියයි කියලා HK මයුර ෂෙන්ස් ලක්ෂර දාලා තිනවා ඔයා මගේ අක්කේ කියලා හાર્ඩ් එකක් දාලා තිනවා විරාජ් සේනාරත්න අහලා තිනවා ශෂි කොහොමද කියලා දර්ශන නුවන් කියලා තිනවා ගුඩ් වර්ක් කියලා හිෂාම් සලීම් කියනවා සුපර්බ් ඇක්ටිං කියලා ඔයාගෙද බොත් ත්‍රිබලවත් ත්‍රිබලවත් රයිට් පාට ලස්සන මිනිස්සු අනිත්ුන්ට කැතයි කියන්නේ ලොල් ඒක තමයි මම දන්නවා මං කැතයි කියලා ටෝටලි කැතයි කියන්නේ අර සාපේක්ෂව ගත්තොත් තුන් දෙනාටම වඩා කැතයි කියලා මම දන්නවා
आदर दिपल मगिता दिपल मेतन मे दिपल अभी तादर लिंक सर मंद नंबर दागन धनंज प्रभा नमेक दोदना कर शशि मोहम्मद Who's this? She's actress in Sri Lanka. Rasika Ruwantamai hela kiyala thiyenne. Janai Priyai Aadarei kiyala kiyala thiyena. Kawuda me Shaluka Satsara? Etinin gihama Janai Priyai hearts godak dala thiyena. Honda videos karanawa eyagolla good luck. Shashika Gamage thamai apita dala thiyena Janai Priyatai. Metena me mara ewa wenawa. Udayatai comments hanawa den. Ekena mama anatha wenawa. Ado umba indapanko man kiyana kan kiyala denne. Mata mata therenne. Eka tiyena. Eka athule prashna yanawa. ඒතර ඒවත් මට පැටලෙනවා කියලාත් මතක තියාගෙන ජනයි ප්‍රියයි ඔයත් මගේ පැටියෝ කියලා කියලා තිනවා. අර කලින් හાર્ට් දුන්න දෙන්නම. අහ හાર્ට් එකක් නෑ ඒක ජනයි ප්‍රියයි අපි දෙන්න. ඔයත් මගේ පැටියෝ කියන්නේ. ඔයත් ඒක එහෙම වෙන්නේ නැති. රයිට්. මයි හබ් ඩොටල් කේකෙන් දාලා තිනවා ආ නියමයි ජනයි ප්‍රියයි කියලා. ආ මියුසික් වීඩියෝ කරලා රෙකෝඩ් එකක් තියන්න හදන්නේ යා. අජිත් රංකොත් ගෙදර. එහෙමද? රෙකෝඩ් එකක් නම් තිබ්බේ නැහැ. අර මං හිතේ මේ ගිලස්සක බසිත ගන්දියා. වැඩිම මියුසික් වීඩියෝ කරලා තියෙන මම කියලා. ඔව් ඇත්ත දෙයක් කතාව. අහහ. ඇත්තම කරලා තියෙන්නේ රෙකෝඩ් එකක් නම් තියන්නේ. එහෙම නැහැ. ඉතින් මට ආපු වැඩ මං කරා. ඔව්. මියුසික් වීඩියෝ 152ක් කියන්නේ නේද ඒක? ඔයාලා වීඩියෝස් කීයද කරලා තියෙනවද මං අහන්න. 50යි. කොයි කාලේද ඔය මියුසික් වීඩියෝස් කරන්න පටන් ගත්තේ? නෑ අවුරුදු 6යි. අවුරුදු 6ට වීඩියෝස් 152ක් සතියට කරලත් අපි තාම බලන්න පටයි කරලා තියෙන්නේ. එහෙම තමයි නේද ඒක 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 මාර වැඩක්. ඒක හොඳ වැඩක්. රයිට්. දැන් යනවා මම බයానක ප්‍රශ්නයකට. කමන්න නැද්ද? කමන්න නැද්ද? මෙයාගෙන් අහන්නේ. ආ මේ මොඩල්ස්ලා සල්ලි වලට කැදරයි කියන කතාවක් යනවා. ඒක නම් මම දන්නේ නැහැ. නෑ ඉතින් යාළුවෝ ඉන්නවනේ. අනිත් අය ඉල්ලන ගණන් අපිට කියන්න නැහැ අපි දන්නේ. එහෙම එකක් නෙමෙයි මම මේ කියන්නේ. मम्मी पोडा सर बार कर लो पेरा ले हुए मामा अभी की बहुत मॉडल्स ला मुदला टे विकी ने ना किया मुदला टे विकी ने ना किया ला क्यों बहुत अच्छा तो मैं किया मामा ये देवा डांस ने नया नहीं थे යාලුව ඉන්න ඕනේ නේද මචං මට මෙහෙම එකක් වුණා මචං මෙහෙම එකක් වුණා කියලා සමහරු කියනවා නම් කියන්න ඕනේ නැහැ අපිට. එහෙම චෝදනා කරනවා. වාගේ මොනා පැත්තෙන් මුදලට කියන්නේ මම වීඩියෝ කරන්නේ නෑ වීඩියෝ පැත්තෙන් නෙමෙයි මම මේ කියන්නේ. අපි හිතමු සල්ලි තියෙන කෙනෙක් කියනවා ඔයා මෙන්න මෙහෙමයි මම මෙච්චර කාර කරනවා. මෙහෙමයි. අපි S2 ගෙන් දැකලා නැහැ අපිට ගොඩක් ආරංචි එනවා මේ දේවල්. ඉතින් අපිටම අපිට වැඩකුත් නැහැ මේ දේවල් හොයන්න. මම නම් ගොඩක් දුරට මගේ වැඩක් කරගෙන පාඩු ඉන්නේ. මොකද ওই දේවල් හොයන්න කියලා අන්තිම තත් කරකිලා ඉන්නත් අපේ පිට ඒ නිසා අපේ හරි පරිස්සම් වැඩක් කරගෙන පරිස්සමෙන් ඉන්න දෙයනින් කියලා. මොකද ওই දේවල් හොයන්න ගියොත් जनाय प्रिया वीडियो මචං කමර්ෂල් ගොඩ දාගන්න දැන් නිකන්වත් කිව්වොත් මචං මේක අපි ගොඩ දාගන්න මචං කමර්ෂල් එකක් දැම්ම මචං ගොඩ දාගන්න ඕනේ කියලා ද අවංකවම කිව්වොත් මෙහෙමයි ඉතින් අපි දැන් ඇත්තටම ජනයිපීයි පටන් අරගෙන අපි මේක එම ඉස්සල කිව්වා වගේම දැන් මේ වීඩියෝ කරගෙන අපි යනවනේ ඔව් වීඩියෝ කරගෙන දැන් අපි ඉස්සරහ ඉස්සරහද මිනිස්සුත් බලනකොට බලද්දී දැන් මේ ටික කාලෙකදී එක බ්‍රෑන්ඩ් එකක් බ්‍රෑන්ඩ් එකක් වුණාම ඒක බලනවා දැන් ස්කෝලේ යනමයි බලනවා එතකොට මේ විවිධ කට්ටිය විවිධ තැන්වල කට්ටිය බලනවා එතකොට අපේ ක්ලයන්ට් එහෙම ඇඩ්වර්ටයිසින් කියලා ඒ ෆීල්ඩ් එකක් තියෙනවා එතකොට ඒ ෆීල්ඩ් එකේ ඉන්න කට්ටිය බලනවා ඒගොල්ලන්ට හිතන්න පුළුවන් මේ ජනප්‍රිය දාලා අපේ මොකක් හරි ප්‍රොමෝෂන් වැඩක් කරගත්තොත් හොඳයි කියලා ඊට පස්සේ අපි එහෙම කතා කරනවා ඉතින් අපිට කතා කරාම අපි ඉතින් කන්සෙප්ට් එකක් හදලා එහෙම ඉතින් කිව්වහම අපි ඒකට ගාණක් කතා කරලා ඒක බොහොම පිළිවෙලට එහෙම කරනවා. ඒ කියන්නේ මුදලට අපි වැඩක් කරන්නේ මො ඒ කියන්නේ මුදලක් අපි කොහොම හරි සල්ලි හොයමු මේකින් ගොඩ යමු කියන තැන නෙවෙයි. ඔව්. හැබැයි ඉතින් ටික කාලෙකින් ඒක වාණිජකරණය වෙලා ඉතින් ඒකින් සල්ලි හම්බෙන විවිධ පැති ඇරෙනවා ඉතින් ජීවිත ඇරෙනවා ඉතින්. එතකොට ඒක ඒ විදිහට කරනවා. හැබැයි අපි කොමඩි පැත්ත ජෝක් පැත්ත ඒ විදිහට යනවා. ඔය ඇත්තට මුලින්ම ජනප්‍රිය වීඩියෝ එකක් කළා ජනප්‍රිය page එකක් තිබුණේ. අතුරු ප්‍රශ්නයක් අහන්න කියලා හිතුවා මේ වැඩේ නැති ප්‍රශ්නයක්. මේ ඇයි අර මානසික රෝගයේ මේ ඒ ඒ වීඩියෝ ක්ලිප් එකට අර ඒ කියන්නේ සාමාන්‍යයෙන් මම දන්නේ නැති ඉඳහන්නේ
ඩොක්ටර් ප්‍රෝග්‍රෑම් එකදී එහෙම ප්‍රසන්ටර්ස් ප්‍රසන් කරනවාද කියලා කවුරු ඇහුවොත් මෙහෙමයි අත්‍තරම ඒක අපි අපි වීඩියෝ ගෙටින් කරද්දී එම්එම් දේවල් අපේ කියන්නේ අපේ තියෙන කන්සෙප්ට් එක හදාගද්දී එක එක දේවල් අපි ඒකට අතුරත් කරගන්නවා ඔව් ඒක ඇතුලේ ඉතින් ප්‍රසන්ටර් කෙනෙක් හැසිරෙන හැසිරෙන විදිහ තියෙනවා හැම වෙලම තියෙනවා මට තියෙනවා පෞද්ගලික වේදනාවක් එහෙනම් සමාවෙන්න ඒකනේ රිදිලා ඒකනේ රිදිලා ඒකනේ අපි එහෙම කරලා දිනනවා හරි ඊට පස්සේ ඉතින් එහෙම තමයි අතන මේ අපි ඒ කියන්නේ ගැලපෙන්නේ නැති සමහර වචන අරව මේවා ඒ කියන්නේ ඒ දේවල් ටිකක් ප්‍රසන්ටර්ස් ලගෙන් දකින්නවා අපි මෙහෙ නෙවෙයි මේ ලෝකේ සමහර සමහර ලංකාවේ තියෙන බොරු කියන්නේ නැහැ හරි ඉතින් ඒවත් එක්ක තමයි අපි වීඩියෝ එක කරේ නේද ප්‍රියා කතා කරන්න මේ සිහිය ගින්නේ නමේ මේකමයි බලන්නේ ලයිව් එක බලන්නේ නයි මා මොකක්ද අහලා තියෙනවා මම කියන්නකෝ කවුද මොනවද කියලා තියෙන්නේ අනවශ්‍ය දේවල් කියලා නැහනේ අනවශ්‍ය දේවල් අපි කියන්නේ නැහැ අපි වයිට් කමෙන්ට් එකක් දාලා ගෙදර එනවා කද කියලා නේද 16යි මාසේ වයසද ඔව් නිෂාදි ෆර්නෑන්ඩෝ හල තියෙන දෙන්නගේ වයස එකතු කළාද නෑ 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 ඈ එකතු කරලා කිව්ව දෙන්නගේ වයස නෑ නෑ වෙන වෙන බෙදලා शशि वयस बाल वयस्कार කෙලිම වීඩියෝ එකේ අතරංගුවට ගන්න මේ අවස්ථාවේ තමයි මොකද බාල වස්කාර දෙරවියක් නේද අනවශ්‍ය වීඩියෝ එකක යෙදවීම කැමැත්තෙන්ද උනේ කැමැත්තෙන් ඔව් කැමැත්තෙන් කිව්වොත් අතරංගුවට ගන්න ආ රයිට් හරි එහෙනම් ගැලවන්නේ හරි ඊළඟ ප්‍රශ්නේ ඉන්නේ දැන් වෛරල් වීඩියෝ කරන ඉන්නෝනේ දැන් ගොඩක් ඉන්නවා ලංකාවේ ජෝඩු ඉන්නවා සිංගල් ඉන්නවා කොකුරු ඉන්නවා කණ්ඩායම් ඉන්නවා ඔහොම යාරට පොඩි කම්පිටිෂන් එකක් තියෙනවනේ දැන් කොන්සෙප්ට් වයිස් වේවා නැත්නම් ඒ කියන්නේ කමර්ෂල් වයිස් වේවා අපි කියනවනේ යාරට ෂොට් එක දීලා කමර්ෂල් ගන්නවද නැත්නම් බෙදා හදාගෙන කමර්ෂල් ඒ කියන්නේ මචං අපිත් එක්ක අහවලා තින්නා මචං අපිත් එක්ක මේ කමර්ෂල් එක මෙයාලත් කරන්න කැමතියි හැබැයි මචං අපි ඔයාලට දෙන්නේ වගේ එකක් කිව්වොත් කවුරු හරි ක්ලයන්ට් කෙනෙක් අයියා කොහොමද මොන වගේ ෆීඩ්බැක් එකක් දෙන්නේ රංග අයියට කොහොමද ඒක ගැන කතා කරන්නේ එහෙම වෙලා ඇතිනේ මං අහන්නේ ඔය කියන්නේ දැන් අපිට කතා කරලා ක්ලයන්ට් කෙනෙක් ඔව් කියනවා මේ අහවලත් මේක කරන්න මචං හිටියේ හැබැයි මං ඔයාලට තමයි මචං දෙන්නේ මේ වගේ කියලා ඔයා මේවත් කරනවා කියන්නේ ඔයාලා කියනවා ආ මචං එයාලා ලක්ෂ 8ට නම් මම එක්සැම්පල් ගණන් කියන්නේ එයාලා ලක්ෂ 8ට නම් කරන්නේ මචං අපි ලක්ෂ 5ට කරන්නම් මචං අවුලක් නැහැ කියලා කියනවා අයියලා එහෙම කරනවද ඒ කියන්නේ වාගෙම කම්පියුටර් කෙනෙක් වාගෙම ජෝනායිකේ ඉන්න කෙනෙක්ගේ ගානට වඩා පල්ලෙහ ගානක් කියලා වැඩේ ගන්නවද නෑ ප්‍රධානම වැඩේ මම පොඩ්ඩක් කියන්නම් ඔයතුරු ටික කියන්න වාගෙන් ඇහුවේ හැබැයි කමක් නෑ ඒ කියන්නේ මේ දැන් ඇත්තටම ඔතන ප්‍රශ්නේ වෙන්නේ අපි අනික් අයගේ ගණන් සහ අනික් අය ගැන ලොකුවට අවධානයක් යොමු කරගෙන මේක දැන් අරගුළු කීයක් ගන්නවද දන්නේ නෑ මේගොල්ලෝ කොහොමද දන්නේ නෑ එහෙම එකක් ඇත්තටම අපේ අතරේ නැහැ අපි දෙන්නා හොයන්න යන්නෙත් නැහැ හේතුව ඉතින් එනේ ඒගොල්ලෝ මොකක් හරි වැඩකට ඕනම කෙනෙකුට ගාණක් තියෙන්න පුළුවන්. හ්ම්. ඒකෝ මේ ගාණ ඒගොල්ලෝ කියනවා වැඩි හෝ අඩු හෝ ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි අපි ඒක අහන්න යන්නෙත් නෑ. අපේ තියෙනවනේ මොකක් හරි ගාණ. ඒක අපි මේන්ටේන් කරගෙන යනවා. හ්ම්. එතකොට අපිට එනවා එන වැඩ එනවා ඇඩ බෙදෙනවා එහෙම යන්නේ. හ්ම්. අපිට එන වැඩේ අපි කරනවා. හ්ම්. එතකොට අනික් අයට එන වැඩ ඒගොල්ලෝ කරනවා. එතකොට මේකේ ප්‍රශ්නයක් නෑ. මොකද අපි හොයන්න බලන්න අරගොල්ලෝ මෙහෙම කරනවා මේගොල්ලෝ මෙහෙම කරනවා අපි නම් එහෙම නෑ අපි මෙහෙම කරනවා කියලා යන්නේ නෑ. ඇත්තටම හොයන්නේ නැද්ද කියන එක? නෑ ඇත්තටම නෑ. එකක් තියෙනවා මේ දැන් ගොඩක් අය හිතාගෙන ඉන්නවා මේ දැන් සෝෂල් මීඩියා වල වීඩියෝ කරන මේ ඔය සෙට් එක අතරේ يعني දැන් අපි වීඩියෝ එකක් දැම්මම තව කවුරුහරි වීඩියෝ එකක් දැම්මම මොකක් හරි يعني පොඩි ගැටුමක් තියෙයි කියලා. ඇත්තටම එහෙම එකක් නෑ. වස්ති, ගප්පියා, ඊපස්සේ පොඩ්ඩ නවුරාන් අපි සමකාලීන සමකාලීන ඊපස්සේ සිවිල් මල්ලියම් ගොඩක් ඉන්නවා. ඒ හැමෝම අපිට කතා බහ කරනවා. අපි හැමෝගෙම අතර සම්බන්ධයක් තියෙනවා. අපි يعني වැඩකට කතා කරොත් සමහර වෙලාවට අනුෂ්ක කතා කරලා කියන වස්ති අයියේ මෙහෙම වැඩ කර අපිට කතා කරමුද උඹලට කතා කරයි. මෙන්න මෙහෙම වැඩක් තියෙන අයියේ මොකද අපි කරනවද නැද්ද මේක සින්නක් මෙහෙම කියන උඹ මෙහෙම කතාවක් කිව්වා. ඔයාලා මොකද කියන්නේ කියලා. ඉතින් එහෙම
මේ එකක් තියෙනවා එහෙම නැතුව මේකක් නැහැ සමහර අවස්ථාවල තියෙනවා සමහර වෙලාවට අපිට කතා කරාම අපි කියලා තියෙනවා මේ කියන්නේ අනික් කට අනේ මේ අපි ඒකට කැමති නැත්නම් හරි මොකක් කර හේතුවක් ඉන්නා අපි සජෙස් කරලා තියෙනවා අර කට්ටිය කරනවා මේ අර සමහරට කරයි කියලා එහෙම එකක් තියෙන එහෙම නැතුව එහෙම ගැටුමක් ගැටුමක් නැහැ හොඳයි එයාලා කියනවා ඇති කරන්න හදන්නත් එපා නේද ඒ කියන්නේ මන්ද මේ කරන්නේ මන්ද මේ කරන්නේ නෑ ඉතින් මට ඕනේ මේක කොහොමරි ජෑම් කරලා මේක හිට් වෙලා එහෙම ගොසිප් එකක් හදලා මේක ගොඩ දාගන්න එහෙම හොඳයි නේද හොඳයි මගේ අරමුණ ඒක සාක්ෂාත් වෙනවා නරක නෑ නේ හරි එහෙනම් අපිට කමෙන්ට් කරන්න බලන්න ලයික් කරන්න බලන්න ලයික් කරන කට්ටිය කමෙන්ට් කරන්න හදිනවා සබ්නික යොහාන් අත්තනායක කියලා තියෙන ඩිලාන් අයි අපිත් මේක බලන් ඉන්නවා දනංජ ප්‍රපත් පහළ වෙලා අඬනවනේ අඬවනවනේ කියලා කියලා තියෙනවා කවුද දන්නේ අඬවන්නේ එතකොට ඇයි නංගි වයස කසාද බඳින්නද කියලා අහලා තිනවා එතනින් ගියාම මරුකතාවක් කියලා දෙනවා ශෂි යක්කේ තව වීඩියෝ එකක් දෙන්න කලින් වීඩියෝ එකට මගේ page එකෙන් views ලක්ෂ 4 පැන්නා ඈ මම සතුටු ඒක ඔයාගේ අර වීඩියෝ එක හැබැයි ඈ අරක අරක අයෝ ඔව් ඒක ඒක පස්සේ මිනිහ වෙඩි තියාගෙන තියෙනවා මිනිහට මෙඩි තියාගෙන තියාගෙන තියෙනවා එහෙම එකක් කරනවා මෙඩි තියා ගන්නවා කියලා හොඳයි ඉතින් නේද ඔව් චරිත් හසන්ත මේ මාත් බලනා දිගට කියන්නේ මගේ යාළුවෙක් හරි වෙඩි හිටන්නේ වයි ගැන ශජිනා ඔයාට හදන්න ෆුකු මම කියනවා කොහෙද ෆුකුක කියනවා මං හිතන්නේ නිව්සීලන්ත රටේ කොහේ හරි ජපාන නේ හරි ඔහොම මේ අමුතු රටවල තියෙනවා මේ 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 නගර තියෙනවා ප්‍රාන්ත තියෙනවා ෆුකුක මතක් කරන අපි සෑහෙන රසිකන අපි ෂෝ එකක් කරා මාර්තු මාසේ ඔව් මාර්තු මාසේ ෆුකුක වල අපි ජපානයේ ඉන්නවා සෑහෙන බිසක් ෆෑන් බේස් එකක් ඔව් ඉතින් අපි ගම් වතුරට ආධාර දෙන වැඩිටත් අපි ගොඩාක් ලොකු ආධාර සෑහෙන ප්‍රමාණයක් ආවා එතකොට අපි ඒවා ගෙනහිල්ලා ඉස්කෝලේ දුන්නා ඉතින් එහෙම ජපානයේ අපිට ලොකු සම්බන්ධතාවයක් තියෙනවා මෙල්බන් වල නිහල් අයියත් මෙල්බන් නෑ නිහල් අයියා මෙයා ඔක්කොම දන්නවා මට ඔය නිහල් අයියා නිහල් සිරිවර්ධන මම මෙල්බන් වල ඉන්න නිහල් අයියා කියලා තමයි කියන්නේ නිහල් අයියා හායි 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 ඒවා අෂේන් මදුෂාන් එල කියලා දාලා තිනා ෆ්‍රොම් දෝහා වලුත් අපිට මොහමඩ් වාසිල් කෝගේ ඔඩි වැඩි කරන් දෙන්න දැන් ගොසිප් එකක් අදිනවා ශාශි ඇන්ජල්ලා ෆෝන් එකේ වොලියුම් මෙනු කරලා අඩු කරනවා දන්නේ නැහැ ඔන්න ඔන්න ගොසිප් එක දිලන් තමයි හැදුවේ දිලන් තමයි හැදුවා දාන්නේ මම තමයි ඉන්නේ තායි වැඩි දෙයක් ඒ ඔන්න හරි වොලියුම් මෙනු කරලා නවත්තන්න හරි ජනයි ප්‍රියන්ට කියන්නේ කියලා දිනවා ඇඩ්මින් ලා මතක් කරන්න කියලා ඒක හොඳයි HK Mayura Sens ලක්ෂර ඒත් මේ ඇඩ්මින් කෙනෙක්ව තමයි මම හිතන්නේ ඔන්න ඔය මතක් කරන්න ඉතින් මම ඉන්න ගම කියන්නේ නම වශයෙන්ද නෑ අත්තම ඇඩ්මින් ලා සෙට් එකක් දුන්නා. ඔව්. එයාලගේ නම කියන්නේ නැතුව ඇඩ්මින් ලගේ නම ටික කියන්න. ඔයාලට සපෝට් කරන ඇඩ්මින් ලා කියන්නේ මේ පේජ් එකේ නම. මෙහෙමයි මෙහෙමයි කියලා ඇඩ්මින් ලා නෙවෙයි. අපි ඇත්තටම සමස්තයක් විතර ඇඩ්මින් ලා. හේරම ඇඩ්මින් ලා. මොකද අපි දැන් මේ ළඟදී PPL ඒගොල්ලන්ගේ අපි ගියා මේ සෝෂල් මීඩියා ක්‍රිකට් තරගයක් තියෙනවා. අපි ගියා අපිට ආරාධනා කරා. මීටින් බොහොම සන්තෝෂෙන් බාර අරගෙන ගියා. අනුෂ්කරත් මං හිතන්නේ ගියා. අනුෂ්කරත් ගියා. අනුෂ්කර හවස යනවායි කියලා අපිට කතා කරා. අපි දෙම තමයි අපි ගියේ. මේ ඉතින් ඇඩ්මින් ලා ගොඩක් එහෙම අපි සහසම්බන්ධතා තියෙන ඇඩ්මින් ලා ඉන්න ඉතින් බැනර් පොයක් තියෙන බැනර් පොයක් තියෙන එහෙම තමයි ඇයි ඇයි බැන්නේ මොකද කේසෙද නෑ නෑ අයි අපි ඔයාලගේ වීඩියෝ දැම්ම ඔයාලෙන් කී සපෝට් යන්න එහෙමද මියාද මන් දන්නේ දැන් ඇත්තටම නෑ දැන් ගොඩක් තියෙන ගොඩක් අය කතා බහ කරනවා මොකද දැන් මේ මේක ඇතුලේ පොඩි ඉන්ඩස්ට්‍රි එකක් හැදෙලා තියෙන ඇත්තටම කියනවා නම් නෙට්වර්ක් එකක් හැදෙනවා දැන් මේ හැදීමෙන් පවතින කාලයක් ඒතර අපි පටන් ගන්නකොටත් මේ මොකද ඇත්තටම ඇඩ්මින්ලා ඉස්සර එළියට බැස්සේ නෑනේ ඔව් දැන් බයිරට එළියට බහිනවා වැරදක් කරන්නේ නැති මිනිස්සු එළියට බහිනවා අපි දැක්කව මැච් එකට ගියාම ගොඩක් ඇඩ්මින්ලා ඇවිල්ලා කතා කරා දැන් සමහරු කියන්නේ නැහැ page එකේ නම හේතුව එකෙන් කරන්නේ පොඩි අවිදියේ නේ නෝ කියන්නේ නෝ කියන්නේ අපි එහෙම නැහැ ගොඩක් අය ගොඩක් අය කතා බහ කරනවා මැසේජ් කරනවා මම ප්‍රොෆෙෂනල් වෙන්න වේගෙන යන මට්ටමක් හරි ඒකට මදාල් ප්‍රශ්නයක් අපි සශීන් අම් සෝෂල් මීඩියා වලින් කොහොමද ඔයාලට ෆීඩ්බැක් එක නෙගටිව් සහ පොසිටිව් දෙකම ගැන කිව්වොත් ඔයාලට මැසෙන්ජර් තියෙනවා වට්ස්ඇප් තියෙනවා වයිබර් තියෙනවා ඉන්ස්ටාග්‍රෑම් තියෙනවා ට්විටර් තියෙනවද දන්නේ නැහැ ඉන්ස්ටාග්‍රෑම් නම් අනිවාර්යෙන් ඇති තියෙනවා
එතකොට ඒකට දෙන ෆීඩ්බැක් එකක් තියෙනවද මෙසේජස් හරි හරි මොනවා හරි කොහොමද දෙන්නේ මම මෙසේජ් බලන්නේ නැහැ ඔන්න බොරු කියලා මම ඒ මෙසේජ් එක කොහොමද දීව් කරලා මම ඒක චෙක් කරන්න FB එකේ මෙසේජ් ගොඩ දෙන්න එකක්වත් ක්ලික් කරලා නැහැ ෂුවර්ද මම ඔක්කොම ටික බලනවා කවන්න නැද්ද ප්‍රොමිස් ඔතන පෙන්නනවා මෙසේජ් ගන්න එකක්වත් ක්ලික් කරලා රික්වෙස්ට් 158ක් තියෙනවා. ඒක නෙවෙයි. මැසේජ් බලන්න. තුනයි දෙන්නේ. නෑ. ඔතන නෙවෙයි එන්න තේ. ආ මම හරි හරි මං ගත්තා. ආ. ආ උඩින් බලන්න බලන්න මම. බලන්න කමන්නේ නැද්ද? ඔයා කියනවාදයි මං කියවනේ. නෑ නෑ. අපි තුන්දෙනාම කියමුද නැත්තම්? නෑ නෑ ඔයා කියනවා. අපර ගැස්සේ යවගන්න. ඕ. අයියා මම කියන්නේ ඇත්තටම එක කියන්නේ. Is this real FB account කියලා කියනවා. ආ. ඇත්තම FB account එක විදිහට අහලා තියෙනවා. ඇත්තම ඒ අහන්න නැත්ති මම මොකද fake 13ක් තිබ්බා block කරා දැන් තව 8ක් තියෙනවා. फीडबैक එකනේ නෙගටිව් පොසිටිව් බයින කට්ටි ඉන්නවද පොසිටිව් කියන්නේ දෙකම එන අවස්ථා තියෙනවා ඒ වුණාට අර ගොඩාක් දුරට දැන් ඔයා කිව්වාගේ ඉන්ස්ටාග්‍රෑම් FB හරහා මං චුට්ටක් බලන අඩුයි හැබැයි FB එකේ ඉන්නේ මට ආදරිතම මලි ගොඩක් අය එයන් මට බලන්න හැබැයි දැන් ඔය ගිය දවස්වල සින්නෝ රිලීස් වෙලා තිබ්බා ගොඩාක් ආටිකල් ගියා ඒ හරහා වැරදි කියපු බොහෝ පිරිසක් හිටියා ඒ වගේම හොඳ කියපු බොහෝ පිරිසක් හිටියා වැරදි කිව්වා හිටත් මං හරි ආදරේ මොකද එයාලගේ දේවල් ඉතින් අර හිතේ තියෙන දේවල් අපිට ඉතින් මට මම මේ දන්නේ නැති නිසා අහන්නේ කවුද මේ මැදින් ඉන්න ගර්ල් ඉමල් කුමාර උත්තර දෙන්න එපා උපේ මල්ලි ඔය මෙල්බර්න් ඉඳලා මැසේජ් ගහන දැන් කීපයක් මට දැන් කෝලුත් ගන්නවා ඌ දැන් මේ අපේ කෝල් ගන්න පාස්වර්ඩ්පත් කරනවා දන්නවනේ මගේ සහෝදරයගේ ඌ දැන් මෙතන අපහසුතාවයකට ජෑම් කරන්න වැඩි ඒ ජෑම් කරන එකෙන් දැන් මෙච්චර දැන් මේ කවුද කියලා කිව්වා මුලින් ඉඳලා බලන් හිටි දැන් අහනවා කවුද මැදින් ඔව් ඔයාගේ සහෝදරද මෙයාගේ සහෝදරද ඒකනේ මඩමයි ඒකනේ ජෑම් කරන්නමයි හදන්නේ මේ ඇඩ්වර්ටයිසින් වල දෙන්න ඉන්නේ නැහන්නේ මේ කන්සෙප්ට් හරු ඉන්නවද දන්නේ නැති ඉන්නහන්නේ කන්සෙප්ට් හරු ඉන්නු සමහර වෙලාවලට ඒ කියන්නේ මෙහෙමයි දැන් සමහර අය ඉන්නවා කියන්නේ මොකක් හරි අහලා අපිට මෙහෙ වැඩක් කරන්න ඕන කියලා ඉතින් ප්‍රසන් කරනවා ප්‍රසන් කරාට පස්සේ ඒක බලලා ඒකින් අයිඩියා එක අරගෙන ඉතින් තව එකිනුර එන්න කියලා මම අපිට දැන් මේ වැඩක් තමයි ඕන. එහෙම කියන අය ඉන්නවා. එහෙම නැතු ඉතින් අර අමු අමු එහෙම කපි කරන يعني හොරකම් කරන එහෙම නම් නැහැ. අර අර වගේ ඉතින් ගොඩක් වෙනවා ඉතින් ඒක සාමාන්‍ය දෙයක් ඉතින් ෆීල්ඩ් එකේ. මේ ළඟම ළඟපාත ඉන්න අයමද ඔය හොරකම කරන්නේ? يعني තමන්ගේ ළඟම ඉන්න අය ළඟපාතම ඉන්න අය එහෙම හොරකම් වෙනවද? ඒ කියන්නේ එකට ඉන්නයි කියලා කියන්නේ නෑ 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 එහෙම වෙන්නේ නෑ ෆීල්ඩ් එකේ නෑ ගොඩක් කලවට ගොඩක් ඉතින් ඔය ක්ලයන්ට්ලත් එක වැඩ කරනකොට තමයි එහෙම ප්‍රශ්නේ තියෙන්නේ ඒක එහෙම ප්‍රශ්නයක් නෙවෙයි ඉතින් ඒක ඒක ඇත්තටම කන්සෙප්ට් හොරගම් කරනවා කියලා කියන්න බෑ ඉතින් ක්ලයන්ට් කෙනෙක් හැමතිස්සෙම බලාපොරොත්තු වෙන තමන්ගේ බ්‍රෑන්ඩ් එකට ඇඩ්වර්ටයිසින් කරගන්නනේ ඉතින් එතෙන්දී ඒක එහෙම එහෙම වෙන්නේ නෑ නැති තරම් ඉතින් නේද අදහසක් නේ කන්සෙප්ට් එක කියලා කියන්නේ ඒක දැන් අපි කියන නාම පිටින් එහෙම කැම්පේන් එකක් දුන්නම මේ නම පිටින් වෙන තැනක් කරනවා එහෙම නෑ. හ්ම්. ඉතින් අර අයිඩියා එක තමයි ප්‍රශ්නේ. හ්ම්. හරි. ප්‍රියාගෙන් අහලා තිනවා. දිගාගෙන් අහපන්. බිග් මැච් එකක් ඉවර වෙලා යද්දී යාළුවෙක් අයියලාගේ ගෙදෙට්ට යන් කියලා තාප්පෙන් පැනලා ගුටි ගන්න ගියා මතකද? මතකයි මතකයි. එහෙම චරිත් සම්පතවයි යන්නේ. ආ චරිත් දහන්. එහෙම එවනම් ඉතින් කොච්චර තියෙනවද නේද ගොඩක් ඒවා ඉතින් අර බිග් මැච් වලින් පස්සේ දන්නවනේ හවස්වරේ කොහමද ඉන්නේ කියන එකත් ඒවත් එක්ක ගොඩක් ඒවා ඒ අවසියේ ඒ වගේ තියෙනවනේ ඉතින් එතකොට ඉතින් ඒ කාලේ ඇත්තටම ඉතින් මම 24 විද්‍යාලයේ කියන්න ඕනේ ඉතින් මගේ යාළුවෝ ගොඩක් මගේ ෆෑන්ස්ලා ඉන්නවා ඉතින් දැන් ෆෑන්ස්ලා වෙලා ඒගොල්ලෝ ඉස්සෙල්ලා යාළුවෝ ඉතින් බොහොම සතුටුයි ඒගොල්ලෝ ඒගොල්ලොත් එක්ක ෂෙයා කරපු ගොඩක් දේවල් තියෙනවා ඉස්සර ඉතින්
ඉතිහාසයේ මාර මාර දේවල් කරලා තිනවා. ඉතින් ඒවා නම් දාන්න එපා. ඒවා කියන්න මොකද මේ මිනිස්සු කියවනවා. නමුත් දාන්න එපා. අපි සාමාන්‍ය විදිහට shape එකේ නේද? shape එකේ comment දැම්මම ඇති. right ජනප්‍රිය එළ ජය වේවා. මැදින් ඉන්න කෙනා අදමයි දැක්කේ. එයා කවුද? ජනාගේ wife ද? කියලා අහලා තියෙනවා. මගේ wife නෙවෙයි. මගේ wife දැන් ගෙදර බලාගෙන ඉන්නවා. මම බොහොම අසරණයි. right ළමයි දෙන්නේ ඉන්නවා. जनाके मंगल गति आतल රජිත ධනංජය සේරසිංහ අහලා තියෙනවා ජනාගෙන් අහන්න මට දෙයක් තියෙනවා ඒක උඩ කමන්න නැද්ද කියලා රජිත කියන්නේ මේ ආ එපා සේරසිංහ ඔව් එයා ඉතාලියේ යාළුවෙක් එපා එපා ඒක මොකුත් එයාගේ මොකුත් අහන්න එපා ඒක මේ බ්ලොක් කරන්න බැරි හරි නිහාල් සිරිවර්ධන ආයත් කියලා දිනවා එළ මල්ලියා මාව බලනවා කියලා මටත් කමෙන්ට් එකක් දාලා තිනේ ඒක නම් ඕනේ හරි නෑ නේ වගේ නේ කිසිගේ පර්සනල් ගන්නවා හරි මේ තවත් ප්‍රශ්නයක් තියෙනවා මේ ලෝ බජට් වැඩ කරනවා නම් महा अतिशाल गान साधारण गान एक पड़ी पड़ी कैटगरी तीन एक्ट करना प्रोडक्शन गाना इतिंग एक समार तन समार एक एक का कथा करने कोटा नेगोशिएट करने वाले हितने वाले ये तो कोई तीन समार लावटे अभी कंसेप्ट करनो दी इससे ला में एक का कथा करने गुड़ाक के लावटे अभी क्या ने सीमाओं की पल्ला देने अभी वैसे मामे पड़ी क्या ने गणुदेनु संबंध पड़ी विद्या खड़ा है लेवल लगा ओ विद्या तो लेजी ने खड़ा करने मर में आ खड़ा करना तभी देने के साली देने विद्या को मनोहर ये वाके तीनों ने मेरे अदा के ने एक बहुत क्रमानु कोल तात्त्विक तीनों ने तो कोटे एक अनवश्य प्रश्न नितने अपने तले लेजी हम सिस्टम में खड़ा करता मुड़ी मैं पौड़ी टाइम में ऊपर टाइम दादा जय प्रभात दादा शशि कथा करना मादी नहीं करते अभी देने इतना ही अभी कथा कर रहे हैं लो बजट वैड करना है लो बजट इतनी वैड करा काले मात्रम करा ले और दुमंग का हाफ के ना कहीं कम बजट के लिए इन्होंने मंदे में अब तो छुट्टा वैड करा मुझे तो ओ वीडियो का सी पड़ास देखा कर ला मैं हिम आडू वट करने का पड़ा देने हिम करने बजट उत्तर ප්‍රොමෝෂන් කරගන්න බෑ ක්‍රොස් ප්‍රොමෝෂන් එක කරගන්න යන්නේ අහලා තියෙන ප්‍රශ්නේ ජනාසා ප්‍රියා ඔයාලගේ ඇඩ්වර්ටයිසින් ඒජන්සි එක නම් මොකද්ද දෙන්නේ කියන්න කසුම් කීයද ගන්න ලක්ෂ 3යි එක එක ස්පොට් එකක් වදින්න අපි ග්‍රේටර් සොලියුෂන්ස් කියලා කිව්වා දැන් ආයි කියන්නේ කවරක් කිව්වනේ ආයි ග්ලිටර් ග්ලිටර් කියලා කියන්න ඕනේ ග්ලිටර් කියලා කියන්න එපා ග්ලිටර් සොලියුෂන් කියලා කියන්න එපා හරි හරි නම කැමති නෑ ඔයාලා ග්ලිටර් සොලියුෂන්ස් කියලා කියනවා හරි නේ हरी सर प्रश्न कहना
මේ ලංකාවේ පොලිටිකල් යන විදිය දැන් හොඳද? ඒක නෑ. දැන් නෙමෙයි මේ අවුරුදු දහස් මේ 48න් පස්සේ මේ පොලිටිකල් ගිය විදිය හොඳද සහ මෑත අවුරුදු 17දී ලංකාවේ පොලිටිකල් තත්ත්වය ගැන ඔබේ අදහස. ඇත්ත කතාව කියන්නුනේ බොරු කියන්න බෑ, පක්ෂපාති වෙන්න බෑ, අපක්ෂපාතිව කියන්න ඕනේ මේක. පක්ෂපාති වෙන්න බෑ. ඔව්. මේමයි පක්ෂ දෙකයි තියෙන හතර සැරේ. ඔව්. දෙක. හ්ම්. ඒ කියන්නේ මේ පාර්ලිමේන්තුව ඉන්නවනේ සෙට් එක. ඔව්. 225. ඒ කට්ටිය එක පක්ෂයක්. ඔව්. අපි අකුම එක පක්ෂයක්. දීපු විතරු දෙක අනිත් පක්ෂය. ඒක තමයි මට කියන්නේ. මේ පක්ෂ දෙක තමයි තව දීර්ඝ කාලයකුත් තියෙන්නේ. जनाई प्रिया मेलबर्न वाले कवादी प्लीज अभी रंगनी श्रीनिका प्रिया उम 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 तीन उम दिन ගෙදර ගෙලේ නෝ නම ආ වයිෆ් අර මේ විරාම අතර තුරේ කී එකක් මම කියන්නද මොකද නෑ මොකද කියන්නේ නෑ මට නෑ මං කිය ඒක කොහොම හරි කියන්න කියලා නෑ ඒකම දැන් බලන්න නම් මේ වයිෆ් ලක් ඒකම මේ ජයනි රාමනායකත් උම්ම උම්ම වලද නේ මෙයාගේ වයිෆ් ආ ජයනි රාමනායක එයාගේ වයිෆ් එහෙනම් පරිස්සම් වෙන්න දෙන්නම විවාහකයි නේද දෙන්නම විවාහකයි ඉක්මනට ගෙදර එනවා අද කොහෙවත් යන්නේ නැහැ. රයිට් ශෂි I like you කියලා තිරා ගැලමෙක් රසිකා රණසිංහගේ තමයි කියලා තියෙන්නේ. ජනා හාට් ගොඩක් දාලා තිනවා. ප්‍රියාටත් දාලා තිනවා. ජනා ප්‍රියා ඔය දෙන්නගේ ඉදිරිපත් කිරීම නියමයි. ඔය දෙන්නට සුබ අනාගතයක්. රේණුක උදේ කුමාර තමයි අපිට එහෙම කියලා කියන්නේ. Thank you. Thank you brother. පල කියලා තිනවා. පල නෙයිද කියලා. ආ මේම නේද. ඔව් ප්‍රියා ලැජ්ජ වෙලාලු. ප්‍රියා ඔගේ දිහ බලාගෙන ඉන්නවා. ලැජ්ජ වෙලාගෙන කියනවා. රයිට් right ela ela vaasi kollo denna shashi akka ge mokakda appe real account ekak hoya ganna ba ne kiyala kiyala thiyenawa vishan nawada thamai ekak danna add karanna ithin oya add karaganne koi den oya message balanna ne kiyuwe da etenama boru maatu oh eka ne ne ehema neve me man balanna ne ithin oya message balanna ne kiyala kiyuwane dan me den kawune godak aya ahanawa eken mama program karanna athura thurak katti ahanawa ithin mata hari dukai ara mama yanne nathi godak fake ewa thiyenne nisa ओरिजिनल එක කොයි වගේද කියලා මම දැන් මෙතන කිව්වොත් ඒ විදිහටත් හදනවා ඒ නිසා චුට්ටක් මම බලන්න ආයතන දෙකක් ඉස්සරහ හරි ලංකාවේ පොලිටිකල් ගැන මොකද කියන්නේ ආ පොලිටික මට කියන්න දෙයක් ඇයි අනේ ඇයි අනේ කියන්නේ ඇයි කියලා කිව්වොත් මොකක් හරි වෙයි කියලා බයයි නෑ එහෙම නෙමෙයි මම නෑ මම ඉගෙන කතා කරන්න කැමති නෑ ඇයි කතා කරන්න කැමති නැත්ද කියලා කියන්න ඕන ඒ ඕනේ නෑ බෑ එහෙම කියන්න ඕනේ නෑ වැඩ නෑ නැත්තන් නේද ඇයි පොලිටිකල් දන්නේ නැද්ද පොලිටිකල් වලට ආස නැද්ද පොලිටිකල් ගැන හිතන්නේ නැද්ද ආසත් නැහැ හිතන්නේත් නැහැ මත් ඕනේ නැහැ ලංකාවේ අධ්‍යාපන අමාත්‍යව කවුද වගේ ඉගෙන ගන්නවද කවද අමාරු වෙනවනේ නැද්ද නෑ එහෙමයි ඕවා කතා කරන දේ නම් නිකන් පාඩුවේ ඉන්නේ නැනේ රටට හින ගිහලා ගියත් කමන්න ඕනේ ඉන්නවා එහෙම වෙන්න නම් බෑ එහෙම වෙන්න ඕනේ නෑ නෑ ඇත්තටම රටට ගොඩක් ආදරේ නෑ ඉතින් අපි කොච්චර කරත් අපිට රටේ හිතාවලිය හදන්න බෑ නේද අපිට කියන්න බෑ නේද ඒ නිසා හොඳම දේ වෙන්නේ මොනවද කියලා බලාගෙන ඉන්න හරි එහෙනම් අපි යනවා දවසේ අවසාන ප්‍රශ්න තුනට එහා කුණෙන් මම පටන් ගන්නම් අවසාන ප්‍රශ්නේ කවද ඔය පුටුවට ගේන්න ඕන ලබන සතිය අපි හැම කෙනාගේම හැමදාම අහනවා හේතුවක් තෝ කෙටි මට හිතෙනවා ඕනෑම පුද්ගලෙක් කියන්න
මට ඒක න අපේ පැත්තෙන් අපි කවුරුහරි කිව්වොත් හොඳයි කියලා අපි පාදුක පැත්තෙන් හා පාදුක පැත්තෙන් ගමෙන් අපේ පැත්තෙන් කිව්වේ නේද ගමේ පැත්තෙන් නෑ නෑ මම හිතනවා නවුරන් ගෙනවත් නවුරන් ගෙනවත් හොඳයි කියලා ශෂි මොඩල් කෙනෙක් නිලියක් දේශපාලඥවරියක් කාම හරි ගෙන්නන්න ඔය ආයෝජනා කරන්නේ කාගෙනවද उपेक्षा देशपालक हतर उपरी उत्साह නැහැ ගිනන්න බැරි වෙන එක නෑ තුන්දෙනාම ගිනන්න පුළුවන් මට මේ ඉන්නවා හරි කලාකරුවෙකුගේ යුතුයකම කෙටි කලාකරුවෙකුගේ යුතුයකම ඉස්සෙල්ලම තමයි කලාකරුවෙක් කියලා අඳුරගන්න ඕනේ හරි ඊට පස්සේ යාට යාට සමාජගත කරන්න ඕනේ සමාජයට හොඳ දෙයක් සමාජගත කරන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා ඒක තමයි කලාකරුවෙකුගේ නිමිති शशि मॉडल के नीचे युद्ध काम मिनस करा ओ एक युद्ध काम है क्या नहीं थे हो बागे की मकी लगती है आप ये यार लगता है आप ये वन मॉडलिंग कराने के लिए आम के निकाल पड़े मेरे भी टॉन के लिए पड़े देना है आप इतने दिए यार टॉन दे आप कराने में यार बारे में उचित සමාජගත කරන දේ මම විශ්වාස කරන පෞද්ගලිකව තමන්ට අවශ්‍ය දේ සමාජගත කරන්න බෑ ඒ කියන්නේ හරිදි සමාජගත කරන්න ඕන ඒ කියන්නේ මේ ලොකු වෙන දාර්ශනික කතාවනේ මම කියන්නේ ඒ කියන්නේ අපි විශ්වාස කරනවා අපිට හිතුමතේ අපිට ඕන දේවල් එහෙම සමාජගත කරන්න බෑ වගකීමක් තියෙනවා හැමෝටම අපි හැමෝටම පොදුවේ අන්තිමට මොන කලාව නියෝජනය කරත් යම්සි වගකීමක් තියෙනවා ඒ වගකීමෙන් බැහැර වෙන්න බෑ ඉතින් කලාකරුවෙක් කියලා මොකද හේතුව දැන් සාමාන්‍යයෙන් ගොඩක් කතා වෙන්නේ ඒ කියන්නේ අපි බැලුවොත් මේ අපි දැන් ටෙලිවිෂන් එකේ මෙච්චර කාලෙන් සෝෂල් මීඩියා එන්න කලින් මූලික වෙච්ච සමාජයන් එතකොට වැඩිපුර අපිටම ඩිවෝස් වුණොත් වික්කසාදී කියන එක ලංකාවේ ඇතුලේ ගමෙත් වෙනවනේ හැබැයි වැඩිපුර කතා වෙනවනේ මේ කලාවට සම්බන්ධ කෙනෙක් වුණා එතකොට එතන වගකීමක් තියෙනවා කලාකරුවාට මොකද වැඩිපුර කලාකරුවෝ ගැන කතා වෙන එකක් තියෙනවා ඒ කියන්නේ මිනිස්සු ආදරෙයි එතකොට ඒ ආදරය ඇතුලේ අපිට අවශ්‍ය දේවල් කරන්න බෑ ඒක ලොකු වගකීමක් තියෙනවා ඉතින් කලාකරුවෙක් විදිහට තමයි සමාජගත වෙන්න විදිහක් හරි හොඳයි එහෙනම් දැන් අපේ අවසානම ප්‍රශ්නේ තමයි මේ අවසාන ප්‍රශ්නේ ඉවර වෙන්න මහන්නේ අපිට මේකට බොරු කියන්න බෑ මේකට ඇත්ත කියන්න ඕනේ ඇත්තටම හිතන දේ කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් ප්‍රෝග්‍රෑම් වල ඉතරලත් අපි එහෙම තමයි කිව්වේ ඒ කියන්නේ මේ අතරතුරේ මේක ඇත්තටම ඇත්ත කියන්නේ මොකද වෙන්නේ ප්‍රෝග්‍රෑම් එක ගැන මොකද හිතෙන්නේ ඇත්තටම මේ හොඳ ප්‍රෝග්‍රෑම් එකක් මොකද අපි මීට කලින් ප්‍රෝග්‍රෑම්ස් බැලුවා වස්තිලා ගොඩක් ඒවා බැලුවා ඉතින් ඒක බලලා දැන් අර වීඩියෝ එක කරේ අර මොකද වෙන්නේ නෑ නෑ ලස්සන ප්‍රෝග්‍රෑම් එකක් ඇත්තටම මියුසික් ටීවී චැනල් එකට අපි ඇත්තටම ස්තුතිවන්ත වෙනවා අපිව
මෙතනට ගේන්න සම්බන්ධ කරගන්න අපිට එන්න ලැබුණාට මේ හොඳ ප්‍රෝග්‍රෑම් එකක් ඉතින් ප්ලස් අපි එන්ජොයි වුණා කියන කලාකාරයෙක් අපි අපි ආවට පස්සේ අපිට හොඳට සලකන අපි හොඳට සන්තෝෂ වෙලා තේ දුන්නද තේ දුන්න හා ඒක තමයි ඉතින් බොහොම ස්තුති රයිට් ස්තුතියි බා මොකද ප්‍රෝග්‍රෑම් එකෙන් හිතෙන් හොඳ ඇත්තටම හොඳයි හැමදාම අපිට ඔන් ෆෝන් එක කතා කරන්න කිලන් අපි ඒකට රස ගාවත් අපිත් එක්ක මේ වෙලාවට ගොඩක් අය ඒක බලලා කමෙන්ට් අපිට දීපත් කරා ඒ වගේ ප්‍රෝග්‍රෑම් එකක් ඇත්තටම කරන්න එක හොඳයි මම හිතන්නේ පළවෙනි පාරට මේ දෙන්න අතත් හම්බුනේ ප්‍රෝග්‍රෑම් එකේදී හොඳයි කාලෙ ගෙවන දැනන්න කනට ගහන්න දෙනවා जयनी राम नायक रंगाई सिंधु जन सूदना गीत गाना करोग्रामीडबैक्सिटिव फीडबैक नेगेटिव फीडबैक दूनाने අවශ්‍ය දේ විතරක් කතා කරන්න නැත්නම් ඒක මේ මේ වැඩේට බාධාක් වෙන හින්දා ඔයාලගේ වැඩේ කතා බහත් එහෙම කරගන්න කමන්නේ වෙනතනක් නැත්නම් ඒ අතරතුරේදී වැඩේටත් කමෙන්ට් කරන්න මොකද වෙන්නේ ප්‍රෝග්‍රෑම් එක ගැන මොනවද හිතෙන්නේ බය නැතුව මට බණින්න ඕන නම් මට බණින්න මේ එන කටට බණින්න ඕන නම් මොකක් හරි කියන්න ඕන නම් ඒත් මට බණින්න ඉතින් අපි හැම දිනාටම ආරාධනා කරනවා මේක ෂෙයා කරන්න අපිටත් කියන්න තියෙන එච්චරම තමයි ඉතින් මේ සෝෂල් මීඩියා කැරක්ටර්ස් මේ සෝෂල් මීඩියා වල වැඩිපුරම දකින පිරිසක් ඉන්නේ මෙතන मेरा ज्ञान ने मुझे नौना बाला की मेरा भी अम्मा इतना तक तक कर ना पी मेरा ओ इसे समझ आ गया मेरा भी बाला की कोले को गत्ता ने मंगा उसका निदेश देंगे बाला की नहीं कर लो आई थिंक अम्मा के ना पढ़ी पढ़ी कर सकते हैं अरे अरे कोरा से क्या वैसे क्या देखो मुझे ज्ञान नहीं है हाँ अम्मा की बहतोरना वैसे इंदला नतिवम बेरी ऊना गन्ना हुस्न मन पावा नलविलिगी अकुना मग हेरुनाद अम्माव पिम करन दा मा पिम करन दा उमालेट पावा में
ඔබ පෙම් කළානේ මහා මෙර තරමට දරු දුක දරා ඔය ඇස් තුරුල්ලේ ඉන්නට බෑ මුළුල්ලේ මා වෙනුවෙන් නැත තව කිකු බලා අනුකම්පා කරලා දෙන්න පුතාට සමා වෙනසක් නොකරමි මා මගේ අම්මට සසර පුරා අම්මේ ඔබ වාගේ කවුරුත්ම නෑ හමු වෙලා මට නෑ හමු වෙලා ස්තුතියි ආයි ගන්න අපුඩිය ගන්න.